අපි කලින් කතා කළා ROU asset එක SLFR 16 leases වල right of use asset එක කොහොමද initial measurement subsequent measurement කතා කළා නේද අපි අන්තිමට කතා කරේ subsequent measurement ගැන දැන් අපි කතා කරන්න හදාන්නේ lease liability එක initial measure කරන විදිහ අපි කතා කළානේ ඒකෙත් subsequent measurement එක ගැන පොඩ්ඩක් විස්තරාත්මකව කතා කරන්න හදාන්නේ හරිනේ එතකොට අපි දන්නවා lease liability එක සාමාන්‍ය කරන්නේ කොහොමද इनीशियल मेजरमेंट गवा लीज लायबिलिटी क्रेडिट असेट डेबिट इट पास मुकदमे लीज लायबिलिटी खलबाद वगकीम खलबाद पोली लीज इंट्रस्ट कतना लीज इंट्रस्ट पीएनएल डेबिट लीज लायबिलिटी क्रेडिट इंट्रस्ट अड्डेनवा इट पास मुकदमे अभी करना लीज पेमेंट्स लीज इंस्टॉलमेंट्स इवे मुकदराने कैश क्रेडिट ना पेबल का क्रेडिट डेबिटना को हेटद लीज लायबिलिटी डेबिटना ऐना मैं इनीशियल लीज लायबिलिटी वेडिवेनवा लीज इंट्रस्ट का रहा एक अडूनवा लीज पेमेंट का रहा ओमन विमन अदड़वा अभी रीमेजरमेंट अडजस्टमेंट्स समहार लावट रीमेजरमेंट अडजस्टमेंट्स वेन पड़वा अरे अभी अलुखा आगे वेरियबल कंसीडरेशन नहीं वेरियबल कंसीडरेशन अभी कंसीडर कर अद्दी अभी अम किसी का आर इंडेक्स ये इंट्रस्ट रेट मत विनावी में अडजस्ट कर अद्दी इतना अर्दी लायबिलिटी की विनस हकना लायबिलिटी अलग एडिशन का पड़वा रिडक्शन का यो विन पड़वा सर एवं अडजस्टमेंट्स इन पड़वा इक पोलिए लीज पेमेंट नेकद विन अडजस्टमेंट वेरियबल कंसीडरेशन अडजस्ट कर अद्दी अति विना गेलपीमा सर एवागे तिन्न पड़वा ऐना की अन्न पड़वा लीज लायबिलिटी के सबसिक्वेंट मेजरमेंट की इनीशियल मेजरमेंट ऐड करना इंट्रस्ट डिडक्ट करना पेमेंट्स प्लस माइनस री मेजरमेंट अडजस्टमेंट्स वेन पड़वा इंट्रस्ट पेमेंट्स री मेजरमेंट अडजस्ट अडजस्टमेंट्स अडजस्ट आप लीज लायबिलिटी के सबसिक्वेंट मेजरमेंट हर इतकोट दें कनेक्ट हितेन पड़वा मेकन का मे मगेन के अरे SLFRS 9 वाले फाइनेंशियल इंस्ट्रूमेंट्स वाले फाइनेंशियल लायबिलिटी का अमोर्टाइज कॉस्ट के तहत अब अदर फाइनेंशियल लायबिलिटीज के अदर फाइनेंशियल लायबिलिटीज मेजर डेट अमोर्टाइज कॉस्ट अमोर्टाइज कॉस्ट के तहत मेजर आने अरे नहीं सबसिक्वेंट मेजरमेंट का मैं सबसिक्वेंट मेजरमेंट का अमोर्टाइज कॉस्ट है को सामान्य फाइनेंशियल लायबिलिटी का इनिशियल मेजरमेंट गत्ता इंट्रेस्ट का अड्डूना पेमेंट्स अड्डूना नहीं इनिशियल मेजरमेंट ऑफ द फाइनेंशियल लायबिलिटी अड्डा इंट्रस्ट डिडक्ट करना पेमेंट्स नहीं फाइनेंशियल लायबिलिटी की करने गेवीम अड्डेना इंट्रस्ट अड्डेना हिम विला सबसिक्वेंट मेजरमेंट हर इतकोट कनेक्टिता मेकअप ये वगे मैंने मे मे लीज लायबिलिटी के फाइनेंशियल लायबिलिटी का हेम के लिए कनेक्ट हिते पड़वा मेहम के समान कम तीन बेत नमूद एक हेमनमें लीज लायबिलिटी या फाइनेंशियल लायबिलिटी विन पड़वा ना स्कोप्ड आउट करें SLFRS 9 वाली गवर्न SLFRS 16 वाली SLFRS 9 वाली गवर्न है लीज लायबिलिटी का किलकिया फाइनेंशियल लायबिलिटी का विदियट अलग SLFRS 9 वाली गवर्न करें बे अरे मेक गवर्न मेक अटत अकाउंटिंग ट्रीटमेंट कथा कर 16 वाली तू SLFRS 9 फाइनेंशियल इंस्ट्रूमेंट्स नहीं अरेथ्रॉन गंबर फाइनेंशियल इंस्ट्रूमेंट्स फाइनेंशियल लायबिलिटी की अद्दी एक इनीशियल मेजरमेंट फाइनेंशियल लायबिलिटी तीनवा इंट्रस्ट अड्डेनवा पेमेंट्स अड्डेनवा एम क्लोजिंग वैल्यू गई मिथन क्लोजिंग वैल्यू गई पुटा विना कोमद इनीशियल मेजरमेंट तीनवा इंट्रस्ट अड्डेनवा पेमेंट्स अड्डेनवा तब मुकद अड्डी अरे फाइनेंशियल लायबिलिटी नृत्य बीचे अमकद रीमेजरमेंट अडजस्टमेंट्स ऐनवा हरने नमें रीमेजरमेंट अडजस्टमेंट्स के फाइनेंशियल लायबिलिटीज वाले तीन है नम लीसस वाले तीनवा हरने तीयन गा तिनसा तीनवा इन सब हेदल तीरंगा फाइनेंशियल लायबिलिटी आप निवेन इलाट डिफर टैक्स इंप्लिकेशंस डिफर टैक्स इंप्लिकेशंस लीसस मत की दें डिफर टैक्स गेम अभी अभीट स्टाडर्ड इंकना मैंने मेदा कर स्टैंडर्ड की सामान्य डिफर टैक्स के ओणमदे असैट लायबिलिटी अकाउंटिंग रिटर्न डाउन वैल्यू का टैक्स बेस्ड
ඩිෆරන්ස් එක ගන්නවා ඒ ඩිෆරන්ස් එකට ටැක්ස් රේට් එක ඇප්ලයි කරන්න කරන්නේ එහෙමනේ කරන්නේ කියන්නේ ටෙම්පරරි ඩිෆරන්ස් එකට මොකද කරන්නේ ටැක්ස් රේට් එක ඇප්ලයි කරනවා එතකොට දැන් ඩිෆර් ටැක්ස් ගනිද්දි account return down value ගත්තා ටැක්ස් බේස් ගත්තා වෙනස ගත්තා ටැක්ස් රේට් ඇප්ලයි කරා ඔම තමයි යන්නේ එතකොට දැන් මෙතන මේ accounting return down value එක ගන්න විදිය කියනවා standard එකකින් කියනවා කොහොමද defer tax leases මත ගනිද්දි කොහොමද accounting written down value ගන්න කියලා දැන් lease එකක් මත ඇති වෙන අංග දෙකක් තියෙනවනේ එකක් asset එක අනිත් එක මොකද්ද liability එක මොකක්ද lease asset එක ROU asset එක ඇති වෙනවා අනිත් එක මොකද්ද lease liability එක ඇති වෙනවා නිසා කියනවා accounting written down value එක කියලා කියන්නේ මේ asset එක මේ ROI asset එක ඒ වගේ මේ lease liability එක දෙකේ closing balance අතර වෙනස කියලා. හරිනේ. එහෙනම් මේ ROI asset එක ඊට පස්සේ lease liability එක ඒ දෙකේ closing balance දෙක අතර වෙනස තමයි අපි කියන්නේ accounting written down value එක. lease වල accounting written down value කියන්නේ ඒක. හරිනේ. ඊළඟට tax base ගන්න මේ විදියට. දැන් tax base අපි කියන tax base ගැන හිතන්නේ කොහොමද අපි? tax වලින් balance sheet එකක් හදුවා නම් tax purpose balance sheet එකක් හදුවා නම් එහෙමනම් closing date එකේදී ඉතුරු වෙනවා නම් යම්කිසි value එකක් asset එකක් විදියට liability එකක් විදියට අපි කියනවා මොකද්ද asset එකේ හෝ liability එකේ tax base කියලා හරිද අපි tax purpose වල lease කරද්දී balance sheet එකක් හදුවා නම් ඉතුරු වෙන value එක දැන් tax වලදී මොකද්ද කියන්නේ tax වලදී කියනවා ඔය lease වලදී taxable profit ගණනය කරන්නේ මොකද කරන්න දෙන්නේ ඔයාට පුළුවන් එක්ක ඉන්ස්ටෝල්මන්ට් එක. එහෙම නැත්නම් ලීස් වැලියු එකෙන් පහෙන් එකක් දෙකෙන් වඩා අඩු වගේ ලාභය ගණනය කිරීමේදී අඩු කරන්න ඉඩ දෙනවා කියලා කියනවා. මොකද්ද? ලීස් වලට අපි කරපු ඉන්ස්ටෝල්මන්ට් පේමන්ට් එක. ගෙවුව ඉන්ස්ටෝල්මන්ට් එක. එහෙම නැත්නම් ටෝටල් ලීස් වැලියු එකෙන් පහෙන් එකක්. ඒ දෙකෙන් වඩා අඩු වගේ ඉඩ දෙන වියදමක් කරන ලාභය ගණනය කිරීමේදී. ඉතින් එහෙමනම් ඒකේ තේරුම මොකක්ද? අපි මේ ගෙවුව ගාන අඩු කරන්න ඉඩ දෙනවා. නේද? නැත්නම් ලීස් වලින් පහෙන් එකක්. එතන එහෙම අඩු කරන්න යම් දෙයක් ඉඩ දෙනවා නම් එතන ඉතුරු වෙනවා තව මොකක් හරි දෙයක්. ඒ කියන්නේ closing balance එකක් asset එකක් හෝ liability එකක් විතර ඉතුරු වෙනවද? නැහනේ. දැන් capital allowance නම් මේ දෙවෙන්න පුළුවන්. දැන් අපි ගත්තොත් එහෙනම් අපි building එකක් ගත්ත කියන්නකෝ. building එකක් ගත්තා. ඒ capitalize කරන්න දෙනවනේ tax වලදී. නේද? capitalize කරන්න කියලා asset එකක් විතර එකක් nice කරන්න. ඊට පස්සේ මොකද කරන්නේ? capital allowance claim කරන්න දෙනවා. කරාට පස්සේ තව ගාණක් ඉතුරු වෙනවනේ. ඒ ගාණ අපි ගන්නවා tax base විදියට. දැන් මෙතන දැන් මෙතන මේගොල්ලෝ කියනවාද මේ ආ ලීස් එකක් නම් ඕගොල්ලෝ කියලා කැලින්ම ඇසට් එකක් විදිහට ආය ROU ඇසට් එකක් විදිහට රෙකග්නයිස් කරන්න ඊට පස්සේ ඔය ලයබිලිටි අඳුනගන්න ඒවා කියනවාද නෑ එහෙම කියන්නේ නෑ මොනවද කියන්නේ ගෙවන ගාණ මොනවද ලීස් වලින් පහින් එක ලාභෙන් අඩු කරන එච්චරයි එතන එහෙනම් බැලන්ස් එකක් ඉතුරු වෙනවද ටැක්ස් වලදී ඇසට් එකක් හෝ ලයබිලිටි එකක් රිමේන් වෙනවද එහෙම එකක් නෑනේ මොකද රිමේන් වෙන අඳුනගෙන තියෙන්න ඕනේ නේද ටැක්ස් පර්පස් ඇසට් හෝ ලයබිලිටි රෙකග්නයිස් කරන්න දෙන්නේ ලීස් වලදී ලීස් වලට හරිනේ ටැක්ස් වලින් කියන්නේ එහෙම එහෙමනම් ගෙවන ගාන අඩු කරනවා මිසක් එතන ඉතුරු වෙන ගාණක් නැහැ නිසා අනිවාර්යෙන්ම ලීසස් වලදී tax base එකක් නැහැ කියලා කියන්නේ 0 කියන එක. හරිනේ. ඒ කිය tax base එක always 0. හරිනේ. නා accounting මේ written down value තමයි අපිට ගණනය කරන්න තියෙන්නේ. හරිද? අපි බලමු කරන විදිය. example එකක්. අපි හිතමු අපි ගන්නවා asset එකක්. company A ගන්නවා asset එකක්. ගන්නවා අවුරුදු 5කට. lease එකට අවුරුදු 5කට අපි asset එකක් ගන්නවා. ගණිත අපි ගෙවන වාර්ෂික රෙන්ටල් එක නැත්නම් අපි කියන ඉන්ස්ටෝල්මන්ට් එක ඉතන 263,797.48 263,797.48ක වාරිකයක් ගෙවන ඇනුවල් අවුරුදු 5ක් එහම අවුරුද්දේම අවසාන ගෙවනවා කියනවා ඉන්ට්‍රස්ට් රේට් එක අපිට අදාළ වෙන ඉන්ට්‍රස්ට් රේට් එක 10යි හරිනේ ටැක්ස් රේට් එක 30යි ටැක්ස් රේට් එක 30යි අපි අහනවා ඩිෆර්ඩ් ටැක්ස් එක හරි අපි බලමු වෙන පළවෙනි අවුරුද්දට මේ පළවෙනි අවුරුද්ද ඩිෆර් ටැක්ස් හොයන්න හදන්නේ කොහොමද හොයන්නේ හරි අපිත් ගාව තියෙනනේ මොකද්ද පළවෙනි අවුරුද්ද හොයන්න නම් අපි ගාව තියෙනනේ accounting written down value ඊට පස්සේ මොකක්ද තියෙන්නේ tax base තියෙන්නේ tax base නම් 0 කියලා දන්නවනේ accounting written down value ගන්නේ කොහොමද පළවෙනි අවුරුද්ද අවසානයේ ROI asset එකේ value එකෙන් lease liability එකේ value අඩු කරන්න ඕනේ එහෙනම් අපි ගාව ROI asset එකේ values තියෙන්නේ lease liability එකේ values තියෙන්නේ කොහොමද ගන්නෙ ඉත හොයනවා ඉනිෂියල් මෙෂර්මන්ට් එක කොහොමද ගන්නෙ අපි කරන්නේ මොකද්ද අපි කිව්වා ලීස් එකකදී
හිතමු අපි මුලින්ම මෙෂර් කරන liability එකනේ liability එක initial මෙෂර් කරනවා එහෙනම් liability එකට එන්නේ මොනවද අපි කියවා fixed payments එනවා variable payments එනවා purchase option එකක් තියෙනවා නම් ඒ වගේ දේවල් එනවා ඒවයි කාරණා පහක් අය කිව්වනේ අපි ඒතර ඒවැ මෙතන ගොඩක් කියවනේ මෙතන දින එකයි මොකද්ද මේ fixed installment එකක් තියෙනවා 263000 ගානක එහෙනම් ඕකේ present value හොයන්න ඕනේ හරිනේ එහෙනම් අපි 263797748 කියන ඒ ඇනියුටි එකක් නේ ඔක නේද කියන්නේ හැම අවුරුද්දෙම සමාන වගේ වෙන ගාණක් නේ ඉතින් අපි ඇනියුටි වල ප්‍රසන්ට් වැලිය හොයන ෆෝමියුලා එක දාලා මේක ප්‍රසන්ට් වැලිය හොයනවා කොහොමද ඇනියුටි එක ප්‍රසන්ට් වැලිය හොයන්නේ අපේ මේ වැලියු එක වැඩි කරනවා එක ඍණ එක ධන r වල ඍණෙන් වල බලය බෙදීම r කොහොමනේ හොයන්නේ නේද ඇනුවල් ඇනියුටි එකක් ඇනියුටි පේමන්ට් එකක් අවුරුද්දක් අවසානයේ මේක මේ අවුරුද්දේම අවසානයේ අවුරුදු පහක් පුරාවට ගෙවන්නේ එහෙම එකක ප්‍රසන්ට් වැලිය ගන්නේ කොහොමද 263000 ඒ ගාන 797748 ඒ වැලියු එක අපි ගෙවන ගාන ඇනුවල් වැලියු එක වැඩි කරනවා එක ඍණ එක ධන r වල ඍණෙන් වන බලය බෙදීම r දැන් මෙතන එක ඍණ එක ධන r කියලා කියන්නේ r කියන්නේ ඉන්ට්‍රස්ට් රේට් එක 10යි. يعني එක ඍණ එක ධන 0.1. කියන්නේ ඍණ n වන බලය. බලය කියලා කියන්නේ n වන බලය කියලා කියන අවුරුදු ගානනේ. මෙතන අවුරුදු 5යි. නා ඍණ 5 වෙනි බලය. ඍණ 5 වෙනි බලය. එක ඍණ එක ධන 0.1 ඍණ 5 වෙනි බලය බෙදීම r r කියලා කියන 0.1යි. හරි බෙදුවාට පස්සේ උත්තරය එනවා 1 මිලියන් කියලා. හරිනේ. කෙලින්ම එනවා ගානටම 1 මිලියන් කියලා එනවා. හරිනේ. එහෙනම් ඕක තමයි මොකක්ද? future lease payments වල present value. දැන් තනියි fixed payment එකක් විතරයි වෙන්නේ නැහැ. ඒක present value එක ඕක. නැව ඕක තමයි මොකක්ද? lease liability එක. නැත්නම් lease liability එකේ initial measurement එක. හරිනේ. එහෙනම් ඕක අපිට credit කරන්න පුළුවන් lease liability එකට. නැ lease liability credit වෙනවා 1 million. asset එකේ value එක ගන්න කොහොමද? ROI asset එකේ initial measurement එක. initial measurement එක වෙන්නේ cost එකට. කොහොමද cost එක ගන්නෙ? ගන්නෙ liability එකේ value එක plus इनीशियल डिरेक्ट कॉस्ट तीनों मनोहारी कतुकोनी इलाम डीकमिशनिंग डिस्मेंटलिंग प्रोविजन तीनों ने कतुकोनी डिरेक्ट कॉस्ट ने प्रोविजन ने कतकिन अनिवार्य में लायबिलिटी वैल्यू वितराय एना वेन्नी लीज लायबिलिटी क्रेडिट टू ना 1 मिलियन इनीशियल मेजरमेंट एक डेबिट टू ना आर ओई एसेट एना इनीशियल मेजरमेंट समान के लिए 1 मिलियन आर ओई एसेट डेबिट लीज लायबिलिटी क्रेडिट 1 मिलियन की वराय ඊළඟ මොකද කරන්න ඕනේ? ඇසෙට් එකකට නම් මොකද කරන්න ඕනේ? ඇසෙට් එක නම් පළවෙනි අවුරුද්ද අවසන් ඩිප්‍රීසියේෂන් කරන්න ඕනේ. හරිද? දැන් මෙතන කම්ප්ලෙක්ස් සිටුේෂන් එකක් නැහැ. හිතන්න දෙයක් නැහැ. වත්කමී අයිතිය හම්බෙනවද? අනම්මනම් කතා හිතන්න දෙයක් නැහැ. මේ සාමාන්‍ය අවස්ථාවක්, නෝමල් ගාණක්, සරල ගාණක්. මේකේ තියෙන අවුරුදු 5යි. අවුරුදු 5යි කාලේ. නේද? අවුරුදු 5යි නම් කාලේ 1 මිලියන් නම් වැලියු එක ඇසෙට් එකේ අවුරුද්දකට ඩිප්‍රීසියේෂන් කොච්චරද? 1 මිලියන් 5ෙන් බෙදුනාම 200,000. लक्ष दिखाने असट के वैल्यू नहीं तो मैं डिप्रिसिएशन अभी डिप्रिसिएशन वेनम अकाउंट क्या डिप्रिसिएशन अलावेंस अकाउंट असट के लिए मड़क हमको अभी हेमी पास रिटन डाउन वैल्यू नहीं सामान वेनम अकाउंट त्यागने आनी हरें अभी क्या असट के डिप्रिसिएशन डेबिट करना डिप्रिसिएशन अक्यूमुलेटेड डिप्रिसिएशन अकाउंट के क्रेडिट करें व्यवस्था अभी अक्यूमुलेटेड डिप्रिसिएशन असट का क्रेडिट कर दाम हरें रिटन डाउन वैल्यू हेवी में पास सदा पलवेनी आवृद्ध डिप्रिसिएशन दिलाक्षाई लक्ष्य देख डेबिट करना हेटद पी एन एल ना आर ओयू डिप्रिसिएशन एक्सपेंस अकाउंट डेबिट करना क्रेडिट आर ओयू असेट अकाउंट अरे हिमुनाट पास असेट तीन है ओपनिंग वैल्यू 1 मिलियन दिलाक्षा डिप्रिसिएशन अड़ूना की 800,000 क्लोजिंग वैल्यू अरे पलवेनी आवृद्ध अवसर असेट वैल्यू अट लक्ष्य 800,000 लायबिलिटी एक लायबिलिटी के ओपनिंग वैल्यू 1 मिलियन मुका विनोनी इंट्रेस्ट ऐड विनोनी इंट्रेस्ट रेट की सीयर दहाय ओपनिंग वैल्यू एक 1 मिलियन सीयर दहाय के इंट्रेस्ट ऐड विनो कि 1 मिलियन सीयर दहाय कि 100,000 लक्ष्य ऐड विनोने लक्ष्य मुका विनी लायबिलिटी का इंट्रेस्ट ऐड विनो आप एक्सपेन्स लायबिलिटी वेडी भी मिल गया एक्सपेन्स नहीं सर एक्सपेन्स डेबिट विनो लीज इंट्रस्ट एक्सपेन्स डेबिट लक्ष्य क्रेडिट लीज लायबिलिटी का लक्ष्य इंट्रस्ट डेबिट लक्ष्य लीज लायबिलिटी क्रेडिट लक्ष्य पास अर्थमें लीज पेमेंट पेमेंट अभी क्यों की दिलाक्ष हेट तुंदा सत्सी अनुहता सत हतली सटाई ये गेवन गान कैश क्रेडिट डेबिट लीज लायबिलिटी अकाउंट गेवन गान वारिके दिलाक्ष हेट तुंदा गान
cash credit debit lease liability ఇచ్చారు అయిని లీస్ లైబిలిటీ కదండి ఇనీషియల్ ఇనీషియల్ మెషర్మెంట్ ఎక ఇంట్రెస్ట్ ఎక పేమెంట్ ఎక రీమెషర్మెంట్స్ తీన ఉన్నది అంటే రీమెషర్మెంట్స్ కదా అనే అని సో వచ్చారాయి ఇట్లా వేటికి ఎక్కుతుకెళ్ళి అప్పి గన్నో లీస్ లైబిలిటీకి క్లోజింగ్ వాల్యూ ఎక బ్రాంట్ ఇయ్యక ఎనవదు కీలా ఇప్పుడు లీస్ లైబిలిటీకి అప్పిట్ ఎనవా క్లోజింగ్ వాల్యూ ఎక 835202 836202 హరిని నా అసెట్ ఎక వాల్యూ ఎక 800,000 లయబిలిటీ వాల్యూ 836202 హరిని సరే ఏమైనా అప్పి గత్తొత్ ఏమ అప్పి గావ తీన అకౌంటింగ్ రిటన్ డౌన్ వాల్యూ గన్న అవసరమైన దేవాల్ దేక మొకక్ద అసెట్ ఎక వాల్యూ ఎక 800,000 ఇస్ లయబిలిటీ వాల్యూ ఎక 835202 హరిని రో ఇది కాత్ర వినస తమై అప్పి కియనే మొకక్ కియద అకౌంటింగ్ రిటన్ డౌన్ వాల్యూ నేద ఎతకొట දැන් ඔයාට ওই දෙක අතර වෙනස ඉතින් කැමැති ඕනම විදියකින් ගන්න පුළුවන්. يعني ඇසෙට් එකෙන් ලයිබිලිටි එක අඩු කරලා ගන්නත් පුළුවන්. ලයිබිලිටි එකෙන් ඇසෙට් එක අඩු කරලා ගන්නත් පුළුවන්. ඕන විදියට ගන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න හැමතිස්සෙම අඩු කරන්න පටන් ගන්න මොකෙන්ද? ඒකේ නමින් තමයි accounting written down value එක හඳුන්වන්නේ. හරිද? ඒ කියන්නේ ඔයා ROU ඇසෙට් එකේ value එකෙන් lease liability එක අඩු කරනවා නම් එතනදී ඔයා කියන්නේ මොකක්ද? accounting written down value of the lease asset කියලා. ඇසෙට් එකක් ඒක. හරිද? හැබැයි ලීස් ලයබිලිටි කේ වැලියු එකෙන් ඇසෙට් එක අඩු කරනවා නම් එතකොට වැඩි ගාණ නැත්නම් රිමේන් වෙන ගාණ මොකක්ද? ලයබිලිටි වැලියු නේ. ඒක කියන්න වෙන්නේ මොකක්ද? ඒක කියන්න වෙන්නේ accounting written down value මොකේද? ලීස් ලයබිලිටි එක ඇතරම. ලයබිලිටි පර්පස් එකෙන්. එහෙම හිතන්න. නැත්නම් ඔයා ඩිෆර්ඩ් ටැක්ස් ඇසෙට් ද ලයබිලිටිද කියලා හිතද්දි ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. හරිනේ. එතකොට හරි අපි මෙහෙම ගමුකෝ. සරලව ගමු පළවෙනි එක නිකන්. අපි ගමු ඇසෙට් එක. ඇසෙට් එකේ වැලියු එක කීයද? 800,000යි. අඩු කරනවා කීයද? ලයිබිලිටි එකේ වැලියු එක 836202යි. එහෙනම් අපි ගත්තොත් ROE ඇසෙට් එක 800,000යි අඩු කරනවා ලයිබිලිටි වැලියු 836202යි. කීයද එන්නේ? මයිනස් නෙගටිව් 36202ක් එනවා. හරිනේ. ඇසෙට් එකට වඩා ඉතින් ලයිබිලිටි එක වැඩි ඉන්නේ මේ අවස්ථාවේදී. ඒ නිසා ඇසෙට් එකෙන් ලයිබිලිටි අඩු කරාම මොකක්ද එන්නේ? ඍණ 36202යි. දැන් ඒක ඇසෙට්ද ලයිබිලිටිද? ඇසෙට්. අයි මොකෙන්ද පටන් ගත්තේ අපි? ඇසෙට් එකෙන් තමයි පටන් ගත්තේ. ඇසෙට් එකේ ලයිබිලිටි අඩු කරේ. ඒ නිසා ඒක ඇසෙට් එකක්. හැබැයි ඇසෙට් එකේ වැලියු එක නෙගටිව්. ඒක ගැන හිතන්න එපා. නෙගටිව් හරි පොසිටිව් හරි ඇසෙට් එකක් ඕක. හරිනේ. දැන් ඔය තියෙන්නේ accounting written down value එක. ලීස් එකේ. හරිනේ. අපි යනවා tax base එක ඊළඟට. tax base එක කොහොමද කීයද? tax base එක 0 නේ. ඒක ගැටලුවක් නැහැ නේ. tax base අනිවාර්යයෙන්ම ඕක අඩු කරන්න දෙන්නේ ඉතින් මේකනේ. දැන් අඩු කරන්න දෙනවා කිව්වේ අපි කිව්වේ කො පේමන්ට් එක නැත්තම් ලීස් වැලියු එකෙන් පහෙන් එකක්. දැන් පේමන්ට් එක කීයද? ඉන්ස්ටෝල්මන්ට් එක පළවෙනි අවුරුද්ද කීයක් ගෙවුවද? 2,00,000 කීයද? 63,797.48යි. හරිනේ. ඒ ගාන තමයි ගෙවුව ගාන. ඊට පස්සේ ලීස් වැලියු එකෙන් පහෙන් එක කියලා කියන්නේ ලීස් වැලියු ගන්නේ කොහමද? ලීස් එක වෙනුවෙන් ගෙවන පේමන්ට්ස් ටිකේ ටෝටල් එක. ලීස් වැලියු කියලා කියන්නේ නෝමලි ගත්තොත්. හරිනේ. ලීස් වැලියු ගන්නේ ඉන්ස්ටෝල්මන්ට්ස් ටිකේ ටෝටල් එක. තමයි සාමාන්‍යයෙන් ගන්න. එතකොට ලීස් පේමන්ට්ස් ටික ගත්තොත් කීයක් තියෙන්නේ? 263,797.48 ගානේ කොච්චරක් කරනවද? පහක් කරනවා නේද? ඒ වගේ පේමන්ට්ස් පහක් කරනවා. එහෙනම් ටෝටල් ගෙවන ගාන කීයද අපි? එතකොට 263,797.48 වැඩි කරන්නේ පහෙන්. එතකොට තමයි අපිට ලීස් වැලියු එක එන්නේ. ලීස් එක වෙනුවෙන් ගෙවන ඔක්කොම ටිකේ ටෝටල් එක. එතකොට අපිට වැඩි කරාම පහෙන් අපිට ලැබෙනවා කීයක්ද? 1318,987.40ක් වගේ ලැබේ. 1318,987ක් වගේ. ඒක ඒක තමයි ලීස් වැලියු එක. ඒකෙන් ගන්නවා පහෙන් එකක්. තමයි ලීස් වැලියු එක. ඒ ලීස් වැලියු එකෙන් පහෙන් එකක්. දැන් ඇත්තටම දැන් මෙතන අපි කරේ මොකද්ද? ලීස් ඉන්ස්ටෝල්මන්ට් එක වැඩි කරා පහෙන්. වැඩි කරාට පස්සේ එන උත්තරේ ආයි පහෙන් බෙදනවා. ඒත් මොකක්ද එන්නේ? ඒත් එන්නේ ඉන්ස්ටෝල්මන්ට් වැලියු එකනේ. ඉන්ස්ටෝල්මන්ට් එක පහෙන් වැඩි කරලා ලීස් වැලියු ගත්තා. ඒකෙන් පහෙන් එකක් ගත්තා. ඒ කියන්නේ ඉන්ස්ටෝල්මන්ට් තමයි ඒක තෙන්නේ ඉතින්. මෙතන එතකොට ලීස් වැලියු එකෙන් පහෙන් එකයි කියන එකයි ඉන්ස්ටෝල්මන්ට් එක කියන එකයි දෙකම සමානයි. ලීස් වැලියු එකෙන් පහෙන් එක ගත්තත් එන්නේ කීයද? 263,797.48යි. නැ ඉන්ස්ටෝල්මන්ට් එක විදිහට ගෙවන්නෙත් ඒ ගාන ලීස් වැලියු එකෙන් පහෙන් එක කියලා කියන්නේ ඒ ගාන. දෙකෙන් වඩා අඩු වගේ කියලා කියන්නේ ඉතින් ඒ ගානම තමයි ඉතින්. හරිනේ. ඕක වෙනස් වෙනවා ඉතින් මේ අර ටර්ම් එක වෙනස් වෙනකොට. දැන් මේ ගානේ අපි ගත්තේ අවුරුදු 5ක් එකක්නේ. ඉතින් 5ක් එකක් ගත්තම කොහොමවත් ඉතින් ඉන්ස්ටෝල්මන්ට් එකම තමයි. හැබැයි ඕක අපි හිතමු අවුරුදු 10ක විතර ලීස් එකක් වුණා නම්. ඒතර ලීස් වැලියු එක ගැන අවුරුදු 10කට. ඒකෙන් පහෙන් එකක් ගන්න. ඒතර වෙනස් වෙනවා. හරිනේ. දැන් මේ ගානේ එහෙම වෙනසක් නැහැ. හරි. කොහොම හරි මෙතන ඉන්ස්ටෝල්මන්ට් එකක් 2,63,000 ගාන
ලීස් වල එකෙන් පහෙන් එකත් ඒ ගානමයි වඩා අඩුවගේ කියන්නේ ඒ ගානම තමයි හරිනේ ඒතර ඒ ගාන මොකද්ද අපි කරන්නේ 263,797,748 ලාභෙන් ටැක්සබල් ප්‍රොෆිට් ගණිද්දී අඩු කරන ඉඩ දෙන වියදම සයික මොකද්ද අපි කරන්නේ ලාභෙන් අඩු කරනවා ඒතර ඒක අඩු කරනවා ලාභෙන් ඒතර ඒක ලාභෙන් අඩු කරනවා නම් ඒතර තව ඉතුරු වෙන දේවල් තියෙනවද නෑනේ කියන්නේ ඉන්ස්ටෝල්මන්ට් එක අඩු කරන්න දෙනවා නම් ඇසෙට් එකක් හෝ ලයිබිලිටි එකක් ක්‍රියේට් වෙනවද නෑනේ අපිට ටැක්ස් වල දීුවා ඇසෙට් එකක් හෝ ලයිබිලිටි එකක් ක්‍රියේට් වෙනවද නෑනේ සර් ටැක්ස් බේස් එක බිඳුවයි නෑ කවුන්ටින් රිටන් ඩවුන් වැලියු තියෙනවා -36,202 ටැක්ස් බේස් 0 අපි ගන්නවා වෙනස කවුන්ටින් රිටන් ඩවුන් වැලියු වෙන් ටැක්ස් බේස් අතර වෙනස කීයද 36,202 ඒකට මොකද්ද අපි කරන්නේ ඇප්ලයි කරනවා ටැක්ස් රේට් එක නැත්නම් 36,202 ට ඇප්ලයි කරනවා ටැක්ස් රේට් එක කීයද 130යි නැත්නම් 36,202 වැඩි කරනවා 130න් කීයක් වෙනවද 36,202 130න් වැඩි කරා අපිට ලැබෙන උත්තරේ 10,860යි කියලා හරිනේ ආසන්න වශයෙන් වාට ලැබෙයි උත්තරේ 10,860යි වගේ ගණක් එහෙම ගණක් ලැබෙයි හරිනේ උත්තර ඔයා අපිට ලැබුණේ මොකක්ද ඔයා අපිට ලැබුණේ ඩිෆර් ටැක්ස් එක දැන් බලන්න ඕනේ ඔය ලැබුණ උත්තරේ ඔය 10,860 කියන උත්තරේ ඔය අපි මේ කවුන්ටින් රින් ඩවුන් වැලියු සහ ටැක්ස් බේස් අතර වෙනස අරගෙන ඒකට 130ක් කරෙන් ගත්ත ඔය උත්තරේ ඩිෆර් ටැක්ස් එක ඇසෙට් එකක්ද ලයිබිලිටි එකක්ද කියලා කොහොමද ඒක බලන්නේ බලන්න ක්‍රම දෙකක් තියෙනවා ඒක අපි පළවෙනි ක්‍රමේ හරියටම ලොජිකල් හිතන එක අපි ඊළඟට කතා කරමු මේක පැහැදිලිව දැන් මේ තමයි ලේසි ක්‍රමේ මොකද්ද ලේසි ක්‍රමේ අපි බලනවා ඇසට් එකක්ද ලයිබිලිටි එකක්ද කියලා බලලා මෙන්න මෙහෙම බලන ක්‍රමයක් තියෙනවා. මෙතන ඉගෙනගෙන ඇති අනිවාර්යයෙන්ම LKS 12 කතා කරද්දී ඇසට් එකක ටැක්ස් බේස් එක වැඩි නම් ඇසට් එකක ටැක්ස් බේස් එක වැඩි නම් එන උත්තරේ ඩිෆර් ටැක්ස් ඇසට් එකක්. ඇසට් එකක ටැක්ස් බේස් අඩුයි නම් එන උත්තරේ ඩිෆර් ටැක්ස් ලයිබිලිටි එකක්. ලයිබිලිටි එකක ටැක්ස් බේස් වැඩි නම් එය උත්තරේ ඩිෆර් ටැක්ස් ලයිබිලිටි එක. ලයිබිලිටි එකක ටැක්ස් බේස් අඩුයි නම් උත්තරේ ඩිෆර් ටැක්ස් ඇසෙට් එකක්. එහෙම තමයි අපි ගණන් ගන්න තියෙන්නේ. ෂෝට් කට් එකක් විදියට. හරිනේ. ඒ කියන්නේ හැමතිස්සෙම ඇසෙට් එකක් වෙන්න පුළුවන්, ලයිබිලිටි එකක් වෙන්න පුළුවන්. ඒකේ ටැක්ස් බේස් එක වැඩි නම් accounting written down value එකට වඩා. ඇසෙට් එකක ටැක්ස් බේස් එක වැඩි නම් accounting written down value එකට වඩා එන උත්තරේ ඩිෆර් ටැක්ස් ඇසෙට් එකක්. ලයිබිලිටි එකක accounting written down value එකට වඩා ටැක්ස් බේස් වැඩි නම් එන උත්තරේ liability එකක් නිසා defer tax liability එකක් වෙන්න ඕනේ. හරිනේ. එහෙම තමයි යන්නේ වැඩේ. දැන් මෙතන අපි ගත්තොත් එහෙම. තමයි සරල ක්‍රම වේද. දැන් මෙතන අපි ගත්තොත් මෙතන අපි දැන් කිව්වේ අන්න මේක හරි වැදගත්. හරිනේ. අපි කිව්වා මොකද්ද? අපි ගත්තේ මොකෙන්ද? accounting written down value ගත්තේ කොහොමද? ROU asset එකෙන් අඩු කරා මොකක්ද? ලීස් ලයිබිලිටි. එහෙනම් මං කිව්ව අඩු කරන්න පටන් ගත්තේ ROU ඇසෙට් එකෙන්. එහෙනම් මොකද්ද මේක? ඇසෙට් එකක්. මේ අපි කතා කරන්නේ ඇසෙට් එකක් ගැන. හරි. එතකොට ඇසෙට් එකක් තියෙනවා. ඇසෙට් එකේ වැලියු එක කීයද? 800,000 අපි අඩු කරා 836,202. එතකොට ආවා කීයද? ඍණ 36,202යි. එහෙනම් උන ඇසෙට් එකේ වැලියු එක කීයද? ඍණ 36,202. ලකුණ වැදගත්. ලකුණ වැදගත්. ඍණ 36,202යි. ටැක්ස් බේස් එක කීයද? 0යි. දැන් උන බලන්න ඇසෙට් එකක් තියෙනවා ඇසෙට් එකේ accounting written down value ඍණ 36,202යි ටැක්ස් බේස් 0යි ඇසෙට් එකේ accounting written down value ද වැඩි ටැක්ස් බේස් ද වැඩි ඒ කියන්නේ ඍණ 36,202 ද වැඩි වෙන්නේ 0 ද වැඩි මොකද්ද වැඩි අපි දැන් සංඛ්‍යා රේඛාවක් ඇන්දොත් එහෙම 0 ඉඳන් 1 2 3 4 ධන පැත්තට ඉලක්කය යනවා ඍණ 1 2 3 අනිත් පැත්තට ඍණ පැත්තට ඉලක්කය යනවා. මේ ඍණ 36,202 කියලා කියන්නේ බිඳුවට වඩා අඩු වර්ගයක්. එහෙනම් මොකද්ද වැඩි? මේ ඇසෙට් එකේ ටැක්ස් බේස් වැඩි. බිඳුව කෙනාගේ වැඩි. ඇසෙට් එකක ටැක්ස් බේස් වැඩි නම් ඒ උත්තරේ ඩිෆර් ටැක්ස් ඇසෙට් එකක් වෙන්න ඕනේ. එතන ඔය අපි ආවේ 10,860 කියන උත්තරේ ඩිෆර් ටැක්ස් ඇසෙට් එකක් වෙන්න ඕනේ. එතකොට ඔය උත්තරේ නම් අපි ඩිෆර් ටැක්ස් ඇසෙට් account එකට ඩෙබිට් කරනවා. ටැක්ස් එක්ස්පෙන්ඩිචර් ක්‍රෙඩිට් කරනවා. එනිසා deferred tax asset debit වෙනවා පළවෙනි අවුරුද්ද අවසන් 10,860 credit වෙනවා income tax expenditure එකට 10,860 හරිනේ දැන් ඕකම අපි අනිත් පැත්තට ගත්තා නම් ඕක අපි liability පැත්තෙන් හිතුවා නම් ඒ කියන්නේ අපි ගණිද්දී accounting written down value ගණිද්දී අපි asset එකේ liability අඩු කරේ එහෙම නැතුව අනිත් පැත්තට කරා නම් දැන් ROU asset එක 800,000යි liability එක 836,202යි
අඩුවකින් වැඩි අඩු කරලා අපිට ඍණ ගාණක් නෑ අපි අනිත් පැත්තට කරමුකෝ ලීස් ලයබිලිටි එකකින් අඩු කරනවා ආරෝ ඇසෙට් එක ලයබිලිටි කීයද 836202 ඒකෙන් අඩු කරනවා ආරෝ ඇසෙට් එක කීයද 8 ලක්ෂයයි එහෙනම් 836202 කියන ලයබිලිටි වැලියු එකෙන් අඩු කරනවා මොකක්ද ඇසෙට් වැලියු එක 8 ලක්ෂය කීයක් එනවද 36202 ධන ධන 36202 දැන් අපි කරේ මොකද්ද liability value එකෙන් asset අඩු කරා මං කිව්වා අඩු කරන්න පටන් ගන්න උත්තරෙන් තමයි අපි හිතන්නේ අඩු කරන්න පටන් ගන්න එක දැන් මොකක්ද liability එක liability එකෙන් අඩු කරේ එහෙනම් net value එකත් අපි හිතන්නේ මොකක් කියලාද liability එක එහෙනම් මේක liability එකක් liability එකක් තියෙනවා ඒ liability එකේ මොකද්ද අපි කරේ liability value එක 836202 එකෙන් 8 ලක්ෂ අඩු කරලා අපිට ආවා 36202 එන liability එකේ accounting written down value 36202 tax base කීයද tax base කොහොමද බිඳුවයිනේ tax base අනිවාර්යෙන් බිඳුවයි නේද tax base බිඳුවයි ඕන දැන් බලමු අපිට තියෙන මොකක්ද අපි ගාව තියෙනවා liability එකක් liability එකේ accounting value එක 36202 ධන tax base බිඳුවයි හරි liability එකේ accounting written down ද value ද වැඩි එහෙම නැත්නම් tax base ද වැඩි මොකද්ද වැඩි accounting value එක 36202 ධන tax base බිඳුවයි මොකද්ද වැඩි 36202 accounting value එක වැඩි එහෙනම් liability එකක tax base නෙවෙයිනේ මෙතන වැඩි මොකද්ද වැඩි accounting value එක liability එක tax base වැඩි වුණා නම් ඒක deferred tax liability වෙන්න ඕනේ හැබැයි මේ liability එක වැඩි මොකද්ද tax base නෙවෙයි accounting value එහෙනම් මොකද්ද මේක deferred tax asset එකක් වෙන්න ඕනේ හරිනේ එහෙනම් මෙතන අපි තියෙන අනිවාර්යයෙන්ම deferred tax asset එක. ඒක asset perspective එකෙන් බැලුවත් liability perspective බැලුවත් ඒක අවුලක් නැහැ. කොහොමනක් ගන්න පුළුවන්. හරිනේ. ඒක තමයි accounting treatment එක. ඒතර ඒ විදිහට ඉතින් හැම අවුරුද්දකම අපිට පුළුවන් හැම අවුරුද්දක්ම අවසානයේ ඔය asset එකේ අවුරුදු පහක් තියෙනවානේ. මෙතන පළවෙනි අවුරුද්ද අවසානයේ. දෙවැනි අවුරුද්දට ඔයාට පුළුවන් asset account එක හදලා liability account එක හදලා closing values අරගෙන difference එක අරගෙන tax base එක 0 එකත් එක්ක compare කරලා ඔම deferred tax impact එක හදාගෙන යන්න පුළුවන්. ඒක ඕකේනේ. ඒක සාමාන්‍යයෙන් LKS 12 asset මේ taxation standard එකට අනුව තමයි හදන්නේ. ඒක අවුලක් නැහැනේ. දැන් මේ ඊළඟ කියන්න හදන්නේ දැන් ඔය වෙනස දැන් අපිට ආවනේ කීයද අපිට ආවේ? temporary difference එක අපිට ආවේ 36202 නේ. ඒක මත අපි 130ක් ගත්තා. එහම අරගෙන අපි ගත්තා 10860යි තමයි deferred tax එක deferred tax asset එකක් කියලා. ඒ ඔය අපි ගත්තේ මේ අපිට මේ ස්ටෑන්ඩඩ් එකෙන් රෙකමෙන්ඩ් කරන මෙතඩ් එකටනේ ඕක අපට ලොජිකල් හිතුවත් කොහොමද වෙන්න ඕනේ ලොජිකල් අපටක් හිතමු දැන් ඇත්තටම ළමයි මොකද deferred tax කියලා කියන්නේ deferred tax කියලා කියන්නේ අපි ඇත්තටම ප්‍රොෆිට් එක ගන්නෙ ප්‍රොෆිට් එක කියලා අපි ගන්න accounting ප්‍රොෆිට් එක හැබැයි accounting ප්‍රොෆිට් එකෙන් 130ක් අරගෙන tax අඩු කරනවා වෙනුවට අපි මොකද කරන්නේ taxable ප්‍රොෆිට් එක මත 130ක් apply කරලා tax එක අඩු කරනවා නේද එහෙමනේ ගන්නෙ අපි يعني taxable profit එක ගන්නවා taxable profit එකම 130ක් දානවා ඒතර එනවා tax value එක ඒක ගෙනලා අඩු කරන්නේ මොන value එකෙන්ද accounting profit එකෙන් අඩු කරනවා ඒතර accounting profit එක එක value එකක් ඒක මත 130ක් දාලා නෙමෙයි අඩු කරන්නේ වෙන profit එකක් මත 130ක් දාලා ගත්ත value එකක් තමයි accounting profit එකෙන් අඩු කරන්නේ නේද ඒතර එතන correlation එක වෙන්නේ නැහනේ නේද accounting profit එක මත තමයි හරියට 130ක් දාන්න ඕනේ එමනසෝ දැන් අපි කරන්නේ taxable profit එක මා 130ක් දාලා මෙන්න මේ ගිරල අඩු කරනවා. ඒක වැරදි. වැරදි කියලා කියන්නේ කල්. වැරදි නෑ. regulation එක අනුව හරි. නමුත් අර logical sequence එක එන්නේ නැහැ එතන. එසත් මොකද කරන්නේ? අපි බලනවා accounting profit එක මත 130ක් ගත්තා නම් tax එක එන්න ඕනි කොයි විදියටද? අන්න ඒ ගාන වෙනකන් අර taxable profit එක මත ගත්ත tax එකේ වෙනස adjust කරනවා. තමයි deferred tax කියන්නේ. accounting profit එක මත 130ක් දාලා ගත්තා නම් අපි තුන් රුපියල් 30යි කියලා tax එක. accounting profit එක 100යි. tax tax percentage 130යි. නේ 30යි tax එක. 30යි තමයි tax එක ගන්න අඩු වෙන්න ඕනේ. හැබැයි taxable profit මත ගත්තම අඩු කරලා තියෙනවා. කීයද අඩු කරලා තියෙන්නේ? අපි හිතමු 50ක් අඩු කරලා තියෙනවා. tax විදිහට 50ක් අඩු කරලා තියෙනවා. හැබැයි අඩු කරන්න ඕනේ කීයද එහෙනම්? හරිනම් 30යි අඩු කරන්නේ accounting profit එක මත ගත්තා නම්. එහෙනම් මොකද්ද අපි කරලා තියෙන්නේ? වැඩිපුර 20ක් අඩු කරලා. ඒක මොකද්ද කරන්නේ? ඒක අයින් කරනවා tax එකෙන්. tax expenditure එකෙන් අයින් කරනවා. කොහොමද කරන්නේ? tax expenditure credit කරනවා. debit කරනවා කොහෙටද? asset එකකට. deferred tax asset debit වෙනවා. එහෙම තමයි අපි කරන්නේ. අනිත් පැත්ත වෙන්නත් පුළුවන්. accounting profit එක 100යි.
සියයට තිහක් දැම් මනං ඉන්න ඕනි ගාන කැන කවන්ටින් ප්‍රෆිට් එක මත ටැක්සෙක් ගත්තන ඉන්න ඕනි ගාන තිහයි හැබැයි ටැක්සබල් ප්‍රෆිට් එක මත ටැක්සෙක් ගත්තර පස්සේ අපිට ඇවිල්ලා තියෙන 10යි 10 අඩු කරලා තින් ටැක්ස් විදියට හැබැයි හරිනම් අඩු කරන්න කීයද 30ක් අඩු කරන්න ඕනේ කියන්නේ තව 20ක් වැඩිපුර අඩු කරන්න ඕනේ කියන්නේ තව 20ක් ටැක්ස් වෙන්න ඕනේ හරිනම් එහෙනම් මොකද්ද අපි කරන්නේ ටැක්ස් එක ඩෙබිට් කරනවා ටැක්ස් එක්ස්පෙන්ඩිචර් ඩෙබිට් කරනවා 20ක් ක්‍රෙඩිට් කරනවා කොහෙදද ඩිෆර්ඩ් ටැක්ස් ලයිබිලිටි ක්‍රෙඩිට් කරනවා 20ක් රෝමන් සාමාන්‍ය ඩිෆර්ඩ් ටැක්ස් කියන එක වෙන්නේ හරිනේ ඉතින් ඒ කතාව මෙතනට ඇප්ලයි කරොත් දැන් මෙතන අපි ගත්තොත් එහෙම අකවුන්ටින් වලදී පළවෙනි අවුරුද්දේදී ලාභෙන් මොනවද අඩු වෙන්නේ ඩිප්‍රීසියේෂන් තියෙනනේ ROU කීයද ලක්ෂ 2යි ලක්ෂ 2ක ඩිප්‍රීසියේෂන් ලාභෙන් අඩු වෙනවා කියන්නේ අකවුන්ටින් ප්‍රොෆිට් එකෙන් හරිනේ අකවුන්ටින් ප්‍රොෆිට් එකෙන් ඊට පස්සේ ලීස් ලයිබිලිටි එකට ඉන්ට්‍රස්ට් එක තියෙනවා කොච්චරද ලක්ෂයයි හරිනේ එහෙනම් ඩිප්‍රීසියේෂන් ලක්ෂ 2ක් අඩු වෙනවා ලීස් ඉන්ට්‍රස්ට් එක ලක්ෂයක් අඩු වෙනවා ඕල් ටුගෙදර් ලක්ෂ 3ක් අකවුන්ටින් ප්‍රොෆිට් එකෙන් අඩු වෙනවා නෑ අකවුන්ටින් ප්‍රොෆිට් එකට තියෙන බලපෑම ලක්ෂ 3කින් අඩු වීම හරිනේ හැබැයි ටැක්සබල් ප්‍රොෆිට් එක මොකද්ද වෙන්නේ ටැක්සබල් ප්‍රොෆිට් ගණිද්දි ඔය ROU ඩිප්‍රීසියේෂන් මේ අපි කියන ලීස් එකෙන් ඔය ඉන්ට්‍රස්ට් කතා නෙවෙයිනේ මොකද්ද අපි කියන්නේ ඉන්ස්ටෝල්මන්ට් එක නැත්තම් මොකද්ද ලීස් වැලියු එකෙන් පහෙන් එක වඩා අඩු වගේ අඩු කරන්න ඉඩ දෙනවා ඉන්ස්ටෝල්මන්ට් එක නැත්තම් ලීස් වැලියු එකෙන් පහෙන් එක වඩා අඩු වගේ එහෙනම් අපි අඩු කරේ කීයද උතෝර 263,797.48 ඕකනේ අපි අඩු කරේ හරිනේ එහෙමනම් බලන්න අකවුන්ටින් ප්‍රොෆිට් එක ගණිද්දී අඩු කරා අපි ලක්ෂ 3ක් ලීස් එක වෙනුවෙන් හැබැයි ටැක්ස් පර්පස් අඩු කරන්න ඉඩ දුන්නේ කීයද 263,000 ගන්න විතරයි හරිනේ එතකොට දැන් මට කියන්න අකවුන්ටින් ප්‍රොෆිට් එකද වැඩි ටැක්සබල් ප්‍රොෆිට්ද වැඩි අකවුන්ටින් ප්‍රොෆිට් එකෙන් අඩු කරන ලක්ෂ 3ක් හැබැයි ටැක්සබල් ප්‍රොෆිට් ගණිද්දී අඩු කරන්නේ 263,000 ගණක් විතරයි අඩු ගණක් අඩු කරන්නේ එහෙමනම් ප්‍රොෆිට් එක වැඩි වෙන්නේ මොකේද ටැක්සබල් ප්‍රොෆිට් එක වැඩි නේද අකවුන්ටින් ප්‍රොෆිට් එකට වඩා ටැක්සබල් ප්‍රොෆිට් එක වැඩි එහෙනම් ඇත්තටම ටැක්ස් එක ගන්නේ මොකක් මතද ටැක්සබල් ප්‍රොෆිට් මත අකවුන්ටින් ප්‍රොෆිට් එකට වඩා ටැක්සබල් ප්‍රොෆිට් වැඩිනේ එහෙනම් ටැක්සබල් ප්‍රොෆිට් එකේ වැඩි ප්‍රොෆිට් එක මත ගන්න ටැක්ස් එකත් මොකද්ද වෙන්නේ වැඩි වෙනවා හැබැයි අපි ප්‍රොෆිට් එක හරිනම් අරගෙන ටැක්ස් එක ගන්න තිබි මොන ප්‍රොෆිට් මතද අකවුන්ටින් ප්‍රොෆිට් මත නේද ලක්ෂ 3ක වියදමක් අඩු කරපු අකවුන්ටින් ප්‍රොෆිට් එක ඒක අඩුයි ඇත්තටම නේද ටැක්සබල් ප්‍රොෆිට් තමයි මෙතනදී වැඩි මොකද ඒකෙන් අඩු කරලා දෙන්නේ 203,000 ගන්න විතරයි නමුත් අකවුන්ටින් ප්‍රොෆිට් එක ලක්ෂ 3ක් අඩු කරලා ඒ නිසා අකවුන්ටින් ප්‍රොෆිට් අඩුයි ඒ ගාන මත තමයි හරියට ටැක්ස් එක ගන්න තිබ්බේ. එහෙම නැතුව අපි කරලා තියෙන්නේ වැඩි ටැක්සබල් ප්‍රොෆිට් එකක් මත වැඩි ටැක්ස් එකක් අරගෙන තියෙනවා. එහෙනම් ටැක්ස් එක මොකක්ද දැන් වෙන්න ඕනේ? ටැක්ස් එක අඩු වෙන්න ඕනේ. එහෙනම් ටැක්ස් එක අඩු කරනවා කියලා කියන්නේ ඉන්කම් ටැක්ස් එක්ස්පෙන්ඩිචර් එක අඩු වෙන්න ඕනේ. ටැක්ස් එක්ස්පෙන්ඩිචර් account එක ක්‍රෙඩිට් වෙන්න ඕනේ. ඩෙබිට් යන කොහෙදද? ඩිෆර්ඩ් ටැක්ස් ඇසට් account එක. හරිනේ. ටැක්ස් එක අඩු වෙන්න ඕනේ කියලා කියන්නේ මොකද්ද ඇත්තරම? අපි ගෙවන්න ඉන්න ටැක්ස් එක අඩු වෙනවා. ඒක අපිට මොකද්ද? වාසියක්. ඇසට් එකක්නේ. නේද? එනිසා ඩිෆර්ඩ් ටැක්ස් ඇසට් එකක් වෙන්න ඕනේ. හරිනේ. ඒ විදිහට හිතන්න පුළුවන් ඉතින්. ඉතින් අර විදිහට ෂෝට් කට් වලින් ගන්න පුළුවන්. නැත්තම් ඔයාට හොම හිතලා ගන්න පුළුවන් ඉතින්. අවුලක් නැහැ. හරිනේ. හැබැයි දැනගන්න ඕනේ මේ හිතන විදිහක් දැනගන්න ඕනේ. ඒක වටිනවා. එතකොට ඩිෆර්ඩ් ටැක්ස් ඇසට් එකක්. එතකොට මේ විදිහට අවුරුදු පහම අදාගෙන යන්න පුළුවන් ඩිෆර්ඩ් ටැක්ස් පැත්ත. හරිනේ. අපි කතා කරේ ලීසස් වල කොහොමද? අතරේ ඒ විදියට ලීසස් වල කොහොමද ඩිෆර්ඩ් ටැක්ස් ඉම්ප්ලිකේෂන්ස් වෙන්නේ කියන එක ඩිෆර්ඩ් ටැක්ස් කොහොමද ලීසස් බේස් කරගෙන කැල්කියුලේට් වෙන්නේ කියලා හරිනේ අපි කතා කරලා ලීස් ලයිබිලිටි එකේ සබ්සිකුවන්ට් මෙෂර්මන්ට් එක සහ ඩිෆර්ඩ් ටැක්ස් කොහොමද ලීසස් මත එන්නේ කියලා හරිනේ